අලුත් අවුරුදු විප්ලවය 2024 2024 තුවා ගොඩක් දේවල් කරන්න හිතාගෙන ඇති. ජිම් එකකට යන්න, ඇඟ හදන්න, සික්ස් පැක් හදන්න, මෙඩිටේෂන් කරන්න, ඔයාගේම කියලා බිස්නස් එකක් කරන්න, ඒ වගේම අලුතෙන් ජොබ් එකකට යන්න, ඒ වගේ තව ගොඩක් දේවල් කරන්න හිතාගෙන ඇති. ඒක කමක් නැහැ. ඒක හොඳයි. ඒත් දැන්ටම සති 3ක් ඉවරයි. හරි. ප්‍රශ්නේ තමයි 90ක් විතර මිනිස්සු ප්‍රමාණයක් මේකෙන් ෆේල් වෙලා 10ක් විතර මිනිස්සු ප්‍රමාණයක් මේකෙන් සක්සස් වෙන්නේ කොහොමද කියලා. අපි බලමු. මේ වීඩියෝ එක දිගටම බලන්න. ඔයාලට මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ෆෝකස්. අපි බලමු ෆෝකස් කරන්න බැරි අය කියලා. සෝෂල් මීඩියා. පොඩ්ඩක් මේ වීඩියෝ එක පෝස්ට් කරන්න. පෝස්ට් කරලා පොඩ්ඩක් හිතන්න. ඔයාගේ ෆෝකස් එක දැන් කොහෙද තියෙන්නේ කියලා. මම තව ප්‍රශ්නයක් අහනවා ඕගොල්ලන්ට. මම මේ කතා කරන්නේ යන් ජෙනරේෂන් එකට. ඔයාලා නිකන් හිතන්න. ඔයාලා වැඩ නොකර හිටියත් ඔයා වයස අවුරුදු 30ට යනවා. ඒ වගේම තමයි හොඳට වැඩ කරත් වයස අවුරුදු 30ට යනවා. ඒ වගේම තමයි මීට අවුරුදු 10කට කලින් මම ෆෝන් එක යූස් කරේ කොහොමද කියලා බලන්න. විනාඩි 30ක් වගේ ප්‍රමාණයක් ඕන යූස් කරන්න. ඒ වගේම තමයි මීට අවුරුදු 5කට කලින් මම යූස් කරේ කොහොමද කියලා බලන්න. නම් පැයක් විතර යූස් කරන්න ඇති. ඒ දැන් පැය 4ක් 5ක් විතර සෝෂල් මීඩියා ස්ක්‍රෝල් කර හැමතිස්සෙම බලන්න. ඔයා හිතන්න ඔයා අවුරුදු 25ක් තියා මේකම කරනවා කියලා. සෝෂල් මීඩියා බ්‍රවුස් කර හැමතිස්සෙම බලනවා කියලා. ඔයාගේ ජීවිතයේ තියෙන හොඳම කාලය තමයි මේක. ඔයා ඒක දැනත් ඇයි ඔයා ඒක කරන්නේ? අපි බලමු ඇයි අපිට මේක නවත්තන්න බැරි කියලා. හරි. මේවා මල්ටි බිලියන් කම්පැනිස්. මෙයාලා ගොඩක් ලොකු මාකටිං කරනවා. අපේ ඇට්‍රැක්ෂන් එක තියාගෙන ඉන්න. ඒක නිසා මේ සිස්ටම්ස් රන් වෙන්නේ එතකොට තමයි. අපි බලමු මේක කොහොමද කන්ට්‍රෝල් කරන්න කියලා. මේක very interest topic එකක්. ඔයාගේ brain එක කැමති energy save කරන් ඉන්න. ඒක තමයි අපි ගොඩක් වෙලාවට FB, Instagram, TikTok, YouTube ඒ වගේ shorts videos බල ඉන්න හැමතිස්සම. මේක නිකන් drug addict එකක් වගේ තමයි. ඒ වගේම තමයි social media. social media તો આ use කරන්නේ ඔයාගේ dopamine hit එක. ඒ කියන්නේ dopamine level එක up කරා ගන්න. ඔයා දැන්ටම මේකට addict වෙලා ඉවරයි. මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඒකනේ ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක කියලා දෙනවා කොහොමද මේක කන්ට්‍රෝල් කරන්න කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඔයාලට තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් අපිත් එක්ක එකතු වෙන්න ඉස්සරහටත්. එහෙනම් guys, see you on the next video. See you guys.